පොඩි එක්කෙනා. ඔව්. දැන් නම් හරි. හරි හරි අල්ලන්න දෙයක් නෑ නූල තියෙනවා. ඒක අල්ලගන්න. ආ හරි. උන්න මේක දැන් මෙතන අපි ගැට ගහලා මේ අතේම තියලා යවනවා නූල් දෙනවා. අපි මෙහෙන් යවන නූල. මේක ඇල දිගේ යවන්නේ නෑ. ෂොපින් එක අයින් මචං ගැට ගහ. පැන්ඩෝල් උත් දාපන්. පැන්ඩෝල් කාඩ් දෙකක් විතර දාපන්. තවත් දාම ඔක්කොම බර. බර වැඩි වෙයිද දන්නේ නෑ. ෂොපින් බෑග් එකක් දාන්නකෝ බං කියන්නේ. උන් ගහන් වැඩේ කරන ඔන්න අල්ලගන්න. වැඩේ වෙන්න යන්නේ. කොහොම අල්ලගන්න? දැන් ගැට යනවා. මේ ත්‍රිවිල් එක ගන්න. ගැට මාරි සින්දේ. ඔව් ගැට දාගන්න. හරි හරි. අද එයාට ඇදලා ගන්න කිව්වනේ හරි. අපි මේක මේ මල්ලේ නොය අදින්න ඕන ඔයෙන් ඈ. ආ අදින්න ඔය අදින්න. අදින්න අදින්න. අදින්න. ආ ඔය යන්නේ බං බබා වගේ. ඔහොම තමයි යවන්න මං කිව්වේ මෙච්චර. ඇදලා ගන්න ඈ. ඒක නිදාම වැඩේ යන වැඩ. ඔය මාත් කරන්න එපා. බලන්න බලන්න. අයියා වාට හිමින් තදින් ඇදලා ගන්න. ඇදලා ගන්න එච්චරයි. ගැටෙනවා ඇති දන්නේ. අදින්. පද්දක් දීපන්. හරි හරි එතනින් එහාට ගියා කියන හරි හරි එයා ගන්න එයා ගන්න එයා ගන්න. අර යවන්නේ නෑ කොහොමද බර බලහන් ඒ අරක හේත්තු ඔව් එන බරයි මචං ඒක. ඇදිලා ඇයි ආ. ඕක හේත්තු කරන්න එපා හේත්තු කරන්න එපා. අයියා නූල කැපෙයි නූල කැපෙයි. එපා හේත්තු කරන්න හේත්තු කරන්න එපා නූල කැපෙනවා. ඇදලා ගන්න අන්න හරි ඇදලා ගන්න. නැත්තම් ඒකට දැන් මේ ඇදලා ගන්න හේත්තු කරන්න එපා. හරි. බලන්න අපි කොච්චර දුරද ඉන්නේ කියලා. කැපෙනවා නූල ඒක. ඔව් ඔව් කැපෙනවා. අයියා කැපෙනවා නූල ඈ. අන්තිමට ඔයාටත් නෑ අපිටත් නෑ. උස්සලා ගන්න. ආ දැන් උස්සලා ගන්න. අවසාන මොහොතේ තියෙන්නේ අමාරුවෙන් අල්ල ගන්න. වා නියමයි. ආ නියමයි. මිෂන් කම්ප්ලීට් මචං. නූල ආපහු එවන්න. ඔව්. අපි ඊළඟ එකටත් ඊළඟ එකටත් යන්න බෑ. නූල එවන්න අයියා. Mission complete.